Hello guys, welcome back to Tips with Soumi YouTube channel. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ multitasking කියන මෙන්න මේ අලුත් ටිප් එක. අලුතුත් නැහැ. මේක බොහෝ දුරට ඔයාලා යූස් කරන්න නැති වෙන්න පුළුවන්. Android version 11 වලින් පස්සේ ආව feature එකක්. මේකේදී ඔයාලා PC එකක් යූස් කරනවා වගේ ඔයාගේ device එකේ apps කිහිපයක් එකවර යූස් කරගන්න පුළුවන්. ටැබ්ස් කිහිපයක් ඔන්න එකේ තියාගෙන යූස් කරන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මතක් කරලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හැබැයි මේ වීඩියෝ එක Android users ලට විතරයි. ගයිස් මේකේදී ඔයාලට ලොකු දෙයක් කරන්න නැහැ. මෙහෙම සයිඩ් එකෙන් ඇදගෙන ඉන්න. එතකොට ෆේවරිට් ඇප් ලිස්ට් එක එනවා. අපි මෙතනින් ඇප්ස් කිහිපයක් මං ඔයාලට පෙන්වන්න, ඕපන් කරලා පෙන්වන්න. මුලින් කැල්කියුලේටර්, ඊට පස්සේ අපි ගමු තව ෆයිල්ස් ඇප් එක. ඒ වගේම මෙතන නැති ඇප් එකක් වුණත් අපිට ඕපන් කරගන්න පුළුවන්. මෝ ගියා. මෝ එකට ගිහිල්ලා කැමති එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මං ලේසියට Play Store app එක ගන්නවා. මෙන්න මේ විදිහට ඔයාගේ වැඩ කිහිපයක් එකවර යනවා. මෙතනින් ක්ලික් කරාම අපි ඕපන් කරලා තියෙන ටැබ් ටික පෙන්වනවා. මේකෙන්.